හෙලෝ හෙලෝ විවර්ස්. ඉතින් කොහොමද? ඔන්න මම අලුතෙන් වීඩියෝ එකත් ඇවිල්ලා ඉන්නවා. ඔයාලටත් පුළුවන් මේකේ වීඩියෝස් දාන්න පුළුවන් ගමන් හරිද? හරි ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න මම ඇවිල්ලා ඉන්නේ ගේම් එකක් ගන්න තමයි. ඔන්න මේකෙන් ගේම් ගන්න පුළුවන් කොතන කෝකද මෙතන මම කියලා දෙන්න යන්නේ ෆ්‍රෙන්ඩ්ස්. එන්න මම කියලා දෙන්න කෝකෙද්ද ගේම් අරගන්න ඕන. ලා මේකේ ගේම් අරගන්න පුළුවන් ඔයාලටත් කවුරුනත් අරගන්න පුළුවන්. බලමු හෙඩ් එකක් ඇවිල්ලා බලමු. හරි ෆ්‍රෙන්ඩ්ස්, මේක ආවොත් හෙඩ් එක ආවා. හරි මේකට ගියොත් ඉතින් ඔයාලට වෙනම වීඩියෝස් ටිකක් දෙනවා ෆ්‍රෙන්ඩ්ස්. අපි ගාමු. ඔන්න වීඩියෝස් ටිකක් ඇවිල්ලා ඇවිල්ලා ආවා. ඔන්න මම ගන්නම් කියලා බැලුවේ. ඒකට ආවා අපි. මේකට ආවම මොකෙන්ම තියෙනවා මේ ද වැඩි තමයි. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න මේකට ආවම හැම එකක් තියෙනවා. හෙඩ් එන්නේ නෑ ෆ්‍රෙන්ඩ්ස්. ඔන්න මම නේ ප්ලේ කරලා තියෙනවානේ. ඔන්න මොනවා හෙඩ් එක ආවේ? මේක දෙන්න ඕන් කරානේ. හරි අපි ප්ලේ කරමු. මොකද්ද කරන්නේ? කඩන්න ඕනේද? කැඩුවා, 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 කැඩුවා. අනිත් එකට යමු. අනිත් එක කොහොමද? මේක කැඩුවා, මේක කැඩුවා. නෑ ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න අවුට් වුණා මම. ඔන්න ෆ්‍රෙන්ඩ්ස් අවුට් වුණා. මොකද්ද බං මේ වුණේ? වැඩ එනවා ෆ්‍රෙන්ඩ්ස් කියලා වැඩක් නෑ. මම යනකොට මේ වැඩ එනවා. මේ කොහොමද මේක කඩමු? ඒ පැනලා පැනලා. ඊට ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට තේරෙනවද මේ ගේම් එක කොහොමද ගහන්නේ කියලා? මට නම් තේරුන්නේ නෑ ෆ්‍රෙන්ඩ්ස්. හරි මේ ටික කඩමු. ඔන්න මේක කැඩුවා, මේක කැඩුවා, කැඩුවා. වෙන්නේ නෑ බං. මේක මේක. හා මට හොඳටම තේරුණා ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් අපි කොහොමද ගාලම් තියෙන මොකද්ද බං මේ හෙඩ් එකම එනවා ෆ්‍රෙන්ඩ්ස්. ඔන්න බලමු. හරි මේ කොහොමද කියලා මට දැන් තමයි හොඳට තේරුණා. මේ දෙකම කැඩුවා, මේ දෙකම කඩලා මෙන්න මේක දෙකම කැඩුවා. නෑ ෆ්‍රෙන්ඩ්ස් අපි අනිත් ගේම් එකට යමු. අපිට තේරුණා නේ ඉතින්. අපිට තේරෙනවා. තේරෙනවා තමා.